හෙලෝ මගේ රත්තරන් යාළුවනේ. ඉතින් ඔන්න අද තම්නේල් එකේ තිබ්බා වගේ ගෙනත් තියෙනවා සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඉතින් මේ මගේ ඇකවුන්ට් රිවිව් එකක් තමයි ගෙනත් තියෙන්නේ. ඉතින් මේක මගේ චැනල් එකෙන් දාන ෆස්ට් වීඩියෝ එක. ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. මං ඉස්සරහට දාන වීඩියෝ ඔක්කොම ඔයාලට නොටිෆිකේෂන් එකකින් ගෙන්න ගන්න. ඉතින් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ, ඉතින් මං ඔයාලට පෙන්නන්න දැන් මගේ ඇකවුන්ට් එක තමයි. ඉතින් අපි ඉස්සෙල්ලාම යන් ප්‍රොෆයිල් එක පැත්තට. ප්‍රොෆයිල් එකට ගියාම ඔයාලට පේනවා ඉතින් ලෙවල් 79 සීසන් 25. ඉතින් ලයික් තියෙනවා, ලයික් නම් ඇවිල්ලා තියෙනවා 36344. ඉතින් ඉන්නේ try next time guild එකේ තමයි. ඉතින් වී බැට් යූස් අයයි වී බැට් ඩැනි අයයි කරන් යන ගිල්ඩ් එකේ. ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් ප්‍රොෆයිල් එක පැත්ත ඔයාලට පෙන්නන්න තියෙන්නේ. ඉතින් අපි යන් වැඩි කතා නැතුව වැලියුට් පැත්තට. වැලියුට් පැත්තට ගියාම ඉතින් මෙන්න මේ වගේ බණ්ඩල් තියෙනවා 282ක්. ඉතින් අපි ටික ටික ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ වගේ බණ්ඩල් ටිකකුත් තියෙනවා. ඇත්තට ෆුල් බණ්ඩල් වෙලාට ෆුල් කිට් වලට ගියාම ඉතින් තියෙනවා ෆුල් කිට් හතක්. ඉතින් ෆීමේලුයි මේලුයි දෙකම කලර් එක. ඉතින් කැප් තියෙනවා 305ක්. ඉතින් කැප් ඉතින් බලාගෙන යන් ඔහොම එක දිගට මං ඔයාලට පෙන්නගෙන යන්න. එච්චර හොඳ ඒවා නෑ. ඉතින් නෝමල් එකේ තියෙන ඇකවුන්ට් එකක් තමයි මේක. ඩවුන්ලෝඩුත් නෑ. සුල්තාන් කොෆර් තියෙනවා. ෆැන්ටම් එක තියෙනවා. ෆැන්ටම් සමුරායි එක මේක. සුපිරි කොණ්ඩ ටිකක් ඉතින් තියෙනවා. ඔයාලට මම ඉතින් එකින් එක දාලා පෙන්නන්න. ඇකවුන්ට් එක හොඳයි නම් ඉතින් යටින් පහලින් කමෙන්ට් එකක් දාලා යන්න වාසි කියලා. මාක්ස් තියෙනවා ඉතින් මාක්ස් තියෙන 193ක් තියෙනවා. රැවුල තියෙනවා ඉතින් සුදු රැවුල ඔයාලා ආසම ඕල් මෑන් මාක්ස් එක. නිල් බනි ෆේස් එක තියෙනවා ඉතින් අපි බලාගෙන යන් ඔහොම ඔහොම ටික ටික. ඔයාලට මම පෙන්නන්නම්. රතු බනි එක තියෙනවා. ඉතින් මේක පෙන්න ගමන් ඉතින් තව මතක් කිරීමක් කරන්න ඕනේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං ඉතින් ඉස්සරහට කියන ඉවෙන්ට් කවර්, ඒ වගේම අපිට අලුතෙන් ගේන්න තියෙන ඉවෙන්ට්, ගේම් ප්ලේ ඔයාලට තියෙන ඉෂුස් ගැන මට මැසේජ් එකක් දාලා තියන්න. මං ඒවට රිප්ලයි එකක් දාලා ඔයාලට ඕන වීඩියෝ ගෙනත් තියන්න. ඉතින් අයිස් පැත්තට ගියාම මෙන්න මෙහෙම අයිස් ටිකක් තියෙනවා ලස්සනට. නිල් එක තියෙනවා පේන්නේ නෑ නේ ඔයාලට බණියට දැම්මම. කමක් නෑ ඔය පොඩ පොඩ බලාගෙන යන්න. මෙන්න මෙහෙම ඉතින් JC කියලා කියන්නේ ඉතින් 537ක් තියෙනවා. ඉතින් ඔයාලට මං ඔහොම පෙන්නගෙන යන්නම් ගොඩක් තියෙනවා 537ක්. ගොඩක් කියන්නේ ඉතින් එච්චර හොඳ ඇකවුන්ට් එකක් නෙමෙයි නෝමල් කිට් එකක් තියෙනවා. ඔයාලට මං ඉතින් ෂේප් එකේ පෙන්නගෙන යන්නම්. ෆුට්බෝල් බැනියන් සෙට් එකකුත් තියෙනවා ඉතින්. ඒන්ඩර්ස් බැක් එක තියෙනවා ඉතින්. ඒක වාසි BTS එක. ඔහොම ඉතින් මං පොඩ පොඩ ඔයාලට පෙන්නගෙන යන්න. යට්ටම ගියාම අර ආම් කට් එක තියෙන එම ගැම්මටම. ඔහොම ඉන්න මං ඔයාලට ඒක පෙන්නන්නම්. ඔව් මං හිතන්නේ ඒක යටට වෙන්න තියෙන්නේ. ඉන්න මං ඔයාලට පෙන්නන්න. මේ සීසන් 8 මේ CS season 8 මේක දුන්නේ හෙරොයික් ගෑවට දීපු බැනියම එක. ඔහොම ඉන්න යටට යන්. මේවා නිකන් දීපුවා වගේක් තියෙන්නේ. ඔහොම ඉන්න ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ ඇඟ තියෙන ෆුල් ආම් ටැටූ එක. එච්චර ඉතින් කිට් නැහැ. ඉතින් ඔයාලා හොයන හොඳ ඒවා ඉතින් මේකේ නෑ. මෙන්න මෙහෙම ලස්සන ආම් කට් එක තියෙනවා මං ඔයාලට කිව්වා වගේ ඒක තුනක් තියෙනවා. මෙන්න මෙහෙම කලිසම් පැත්තට ගියාම ඉතින් කලිසම් තියෙනවා 372ක් බනි රතු කලිසම තියෙන. ඉතින් ගැම්මට ප්‍රෝ කලිසමක් තියෙනවා. කලිසම් එකින් එක මං ඔයාලට ඉතින් පෙන්නගෙන යන්නම් පොඩ්ඩට. හොඳම කලිසම් ටික තමයි ඉතින් උඩ තියෙන්නේ. යට තියෙන එච්චර වැඩක් නෑ කිට් එක තියෙනවා. මං ෆුට්බෝල් වල ඒ කියන්නේ මෙච්චර ආපු ෆුට්බෝල් කලිසම් සෙට් එකක්ම ගත්තා. ඉතින් ඔයාලට මං පෙන්නන්නම් ඒ ටිකත්. යටට යන්න යන්න ඉතින් තියෙනවා සුපිරිම සුපිරි කලිසම් ටික ඉතින්. ඔහොම ඉන්න.. මෙන්න මේ විදියට තියෙන ෆුට්බෝල් කලිසම් තුනක්ද මන්ද තියෙන්නේ. ඔය ඉතින් තුනක් තියෙනවා. අපි ෂූස් පැත්තට යන් ෂූස් තියෙනවා 342 ෂූස් නම් ඉතින් බාටා තියෙනවා, ෂූස් තියෙනවා. ඔක්කොම තියෙන ඉතින් ඔයාලා බලලා බලන්න. ඉතින් මං ඔයාලට එකින් එක පෙන්නන්නම් නෝමල් එකේ චුට්ටක් පෙන්නන්න. එකින් එක ඔක්කොම පෙන්නන්න බෑ වෙලා යන එහෙම වුණොත්. ඔව් ඉමෝට් පැත්තට යන් ඉතින් ඉමෝට් පැත්තට ගියාම ඉමෝට් 82ක් තියෙනවා මෙන්න මේ විදියට. ඔව් ඉමෝට් 82ක් තියෙනවා. පුක මෙන්න මේ විදියට ලොල් එක තියෙනවා. ලොල් එක නම් ආයෙ රිටර්න් කරලා එන මවුල. මෙන්න මේ ග්‍රූප් ඉමෝට් එකක් තියෙනවා. ඔව් මෙන්න මං ඔයාලට පෙන්නන්නම් රිකුත් එනවා. එච්චර හොඳ ඉමෝට් නෑ ඉතින්. පොඩිම පොඩි ඉතින් ඇකවුන්ට් රිවිව් එකක් තමයි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ඉමෝට් සෙට් එක තියෙනවා. මේ ලයිට් ඉමෝට් සෙට් එක තමයි ගොඩක් තියෙන්නේ. කෝබ්‍රා එක තියෙනවා. ආතල්ල එක. මෙන්න මේ විදියට තමයි ඉතින් අන්තිමට තියෙන ඒවා ඉතින් නෝමල් ඉමෝට් එක තමයි. අපි යන් ඇනිමේෂන් වලට ඇනිමේෂන් තුනක් තියෙනවා. මෙන්න මේක ඉතින් ටොප් අප් කරලා ගත්ත එක ලයිටින් කික් ඔෆ් එක. ඉතින් මේක නම් ඔයාලා දන්නවා ඉතින් මැජික් කියුබ් වලට දැනටමත් අපේ ස්ටෝර් එකට දීලා තියෙනවා. ගරින් අපි ගැන හිතලා තියෙනවා ටොප් අප් කරන්න නැති කොල්ලෝ වෙලේ. මෙන්න මේ ඇනිමේෂන් එකක් තියෙන ඇනිමේෂන් තුනක් තියෙනවා. ලුක් චේන්ජ් පැත්තට ගියාම ලුක් චේන්ජ් එකක් තියෙනවා. ඉතින් ලුක් චේන්ජ් එක වාසි කැනිබල් හැවොක් ලුක් එක තමයි තියෙන්නේ. ඉතින් අපි යන් ඒ බලන්න නෑ. ඉතින් බැක්පැක් වලට ගියාම තියෙනවා බැක්පැක් 140ක් තියෙනවා. ඔයාලට මම පෙන්නන්න ඔක්කොම පෙන්නන්න ගියොත් එපා වෙනවා. ඉතින් ඔයාලට බලලා මේ වීඩියෝ එක බලන්නත් එතකොට දිග වැඩි. ඉතින් ලූට් බොක්ස් පැත්තට ගියොත් තියෙනවා මෙන්න මෙහෙම 122ක් තියෙනවා ලූට් බොක්ස්. මෙන්න ඉක්මනට ඉක්මනට පෙන්නගෙන යන්න. වන් පන්ච් මෑන් එකේ ලූට් බොක්ස් එකක් තියෙනවා. මේවට මොනවද කියන්නේ? පැචුට් තියෙනවානේ. ඔව් පැචුට් තියෙනවා. ඇත්තටම තියෙන්නේ නෑ මේවා නෑ. ස්කයි ඩ්‍රයිව් නෑ, ස්කයි ඩ්‍රයිව් තුනයි තියෙන්නේ. මේකත් අර මේ මට මැජික් කියුබ් වලින් හම්බුන එකයි අරක තියෙනවා හැබැයි. මේ ටික තමයි තියෙන්නේ. ඉතින් ස්කයි බෝඩ් තියෙන, ස්කයි බෝඩ් තියෙනවා. ස්කයි බෝඩ් 149ක් තියෙනවා. ඩවුන්ලෝඩ් කරලත් නෑ. ඒක දාමුනේ, ඒක ලස්සනයි වගේ. ඔන්න ඉතින් ඔය විදියට තියෙනවා. ඉතින් ඔන්න ඔහොම මම පෙන්නගෙන පෙන්නගෙන යන්න. සවුන්ඩ් නම් 149ක් තියෙනවා. මොනවද ඒවට කියන්නේ? මෙන්න මේ විදියට තියෙන ස්පෝට් කාර් තියෙන 27ක්. මං ආසම කාර් එක තමයි දාලා තියෙන්නේ. ඔන්න පොඩ්ඩක් යට පෙන්නන්න. එච්චර නෑ 27යි තියෙන්නේ. ඉතින් මෝටර් බයික් තියෙනවා 28ක්. මෝටර් බයික් ටිකක් තියෙනවා. මෙන්න මෙහෙම මෝටර් බයික් තියෙනවා. මෙන්න මේවා හතරක් තියෙනවා. මොනවද? ඇම්ෆිබියන්. ඇම්ෆිබියන් තියෙන ඉතින් හතරක් තියෙනවා. ඉතින් අපි යන් ඉතින් බලමු ඉස්සරහට. මේවට කියනවා ජීප් කියලා. ජීප් තියෙනවා 14ක්. ජීප් 14ක් තියෙනවා. පිකප් ට්‍රක් තියෙනවා 15ක්. මොන්ස්ටර් ට්‍රක් තියෙනවා ඉතින් 17ක්. ටුක් ටුක් තියෙනවා මං හිතන්නේ 6ක්. 6යි තියෙන්නේ වැඩි නෑ. මේ නිකන් දුර ෆ්‍රී ස්කින් එක තියෙනවා මේ අලුතෙන් ආපු වර්ෂයට. ඔන්න ඔහොම තමයි තියෙන්නේ ඉතින්. නේම් චේන්ජ් කාඩ් එකකුත් තියෙනවා. නේම් එක චේන්ජ් කරගන්න ඕන මොකක් හරි හොඳ නමක් දාන්න. ඉතින් අපි යන් ගන් ස්කින් පැත්තට නේ. ගන් ස්කින් පැත්තට ගියාම ඉතින් පළවෙනියට මං හිතන්නේ M4A1 එක තමයි. මං කිව්වේ M4A1 එක තියෙනවා. ඉතින් මෙන්න මේ M41 grand price එකකුත් තියෙනවා. ඒ වගේම M4A1 එකේ UO එකක් තියෙනවා. ඒක ඉතින් ලෙවල් දෙකේ. මං අරක දාගෙන ගහන හින්දා ඒක මං ලෙවල් අප් කරන්නේ නෑ. ඉතින් මං වැඩි එක ගණන් ගන්න නැහැ. ඉතින් ඔහොම ඔයාලට මං පෙන්නන්න ඕන ඉන්න M4A1 එකයි M4A1 ඉතින් 19 තියෙන්නේ. ඔන්න ඔහොම පෙන්නන්නම්. ඒකේ තියෙන ඉතින් ඒකේ තියෙන 13 EVO එක ඉතින් මැක්ස් කරලා තමයි තියෙන්නේ. ඒකේ 13යි තියෙන්නේ. ඊට පස්සේ ඉතින් තියෙන ස්කාරල් එක, ස්කාරල් එක ඉතින් ලෙවල් 4. ස්කාරල් එක තියෙන ඉතින් 11ක්. ස්කීම් 11ක් තියෙන ස්කාරල් එක. ඊට පස්සේ ග්‍රෝස් එක තියෙන ග්‍රෝස් එක 4, XM8 එක 6, ෆාමස් එක තියෙන ෆාමස් එක ඉවෝ මුකුත් නෑ. ඉතින් නෝමල් ගන් ස්කින් එකක් තියෙන්නේ. ඔන්න ඉතින් XM8 එක 6. ඒක පෙන්නන්න XM8 තියෙනවා 10ක් තියෙනවා. ෆාමස් එකෙත් 10ක් ස්කින් තිබ්බා. AN94 එක නම් මුකුත් නෑ 7යි තියෙන්නේ. ප්ලාස්මා එකටත් තියෙනවා 7ක් තියෙනවා ප්ලාස්මා එකට ස්කින්. ඉතින් නෝමල් ස්කින් තියෙන්නේ. AUG එකට ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් තියෙනවා මෙන්න මේ විදියට සුපිරිම සුපිරි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම AUG එකට ගන් ස්කින් 11 තියෙන්නේ. පැරෆල් එකට නම් නෝමල් ස්කින් තියෙන්නේ ඒකත් 8. ගන්න ඕනේ ඉතින් පැරෆල් එක රිටර්න් කරාම ඉතින් ගන්න තමයි හිතන් ඉන්නේ. කින්ග්ෆිෂර් එකට ඉතින් තියෙන්නේ කින්ග්ෆිෂර් එකටත් 6ක් තියෙනවා. G36 එක ඉතින් තියෙනවා. ගන් ස්කින් 7ක් තියෙනවා. ඔව් ඒ වගේම යන් අපි. ඊළඟ ගන් ස්කින් ටික බලන්න ඊළඟට මොනවද තියෙන්නේ. M48 තියෙනවා. ඉතින් ඔන්න ඔහොම තියෙන M48 තියෙනවා, 14 එකට තියෙනවා, නවයක් තියෙනවා. ස්කින් SKS එකට ගන් ස්කින් 11ක් තියෙනවා. 11ක් තියෙන එච්චර හොඳ ඒවා නෙමෙයි තියෙන්නේ. ආ ඩ්‍රැගෝ එක කියලා නෙමෙයි දැන් කියන්නේ SVT කියලා නේ. ඉතින් SVT එකට තියෙනවා හයක් තියෙනවා. වුඩ් ටයිගර් එක කිව්වොත් වුඩ් ටයිගර් එකේ ලෙවල් 2. ඉතින් වුඩ් ටයිගර් වැඩි ගහන්නේ ඒක තමයි ඔය ලෙවල් අඩුව තියෙන්නේ. ඉතින් අර ඕනේ එක 3ට 4ට දාගෙන තියෙන්නේ. AC 80ක් තියෙනවා. AC 80 ඉතින් නෝමල් ස්කින් එකක් තියෙන්නේ. වින්චෙස්ටර් එක නම් මුකුත්ම නෑ. ඉතින් මැෂින් ගන් පැත්තට ගියාම මෙන්න මේ මැෂින් ගන් වලට ගන් ස්කින් නවයක් තියෙනවා. ඒවා ගහන්න නෑ, වැඩක් නෑ. UMP ඉතින් තියෙනවා 15ක්. ඉවෝ එකක් තියෙනවා මෙන්න මේ වගේ සුපිරි එකක් තියෙනවා. ඉතින් මං දාගෙන එක සෙල්ලම් කරන්නේ ඉවෝ එක තමයි. ඉතින් MP5 පැත්තට ගියාම MP5 තියෙන 14 මෙන්න මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙන නෝමල් ස්කින් එකක් තියෙන අනිත් ඒවා නම් VSS එකට තියෙන රැපන්ඩල් එකට හම්බුන එක. මේ MP40 Evo එක තියෙනවා. MP40 Evo එක level 5 ඉතින් ගැම්මට දෙන P90 වල ස්කින් නෑ නෑ P90 නෑ. ආ තොම්සන් එකට ස්කින් නෑ. ඉතින් බල්ලගේ තොම්සන් එකට කරකවලා තියෙන්නේ. ඒකට තව ඕනේ චුට්ටයි වෙක්ටර් එක. වෙක්ටර් මෙන්න මේ වගේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙන. ඉතින් ඉතුරු ටික නෝමල් ඒවා ටිකක් තියෙන්නේ. ඔය ඊළඟට Mac 10. Mac 10 තියෙන අටක්. Mac 10 එකටත් හොඳ ස්කින් නෑ. ඉතින් බොට් ඇකවුන්ට් එක මගේ මං ඔයාලට කිව්වා. අපි ඉතින් ෂොටි පැත්තට ගියාම හයේ ෂොටි තියෙනවා 11ක්. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකේ ෂොටියක් තියෙන. ඉතින් අනිත් ඒවා ස්පාස් පැත්තට ගියාම ස්පාස් තියෙන හතක්. මෙන්න මේ ස්පාස් එක සුපිරි. මේක දාගමු නේ. කමක් නෑ අරක තියෙන. දෙකේ ෂොටි පැත්තට ගියාම රැප් ඇන්ඩ් රෝල් එක තියෙනවා ඉතින් ගැම්මට. ඒ වගේම දෙකේ ෂොටි පහක් තියෙනවා. ඉතින් මේකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකේ මහා එක. එහෙම කිව්වම ඔයාලා නම් දන්නා. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකේ ඉතින් මහා එක තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ දෙක නම් නිකන් හම්බුනේ. ආයේ තියෙනවා ට්‍රොපිකල් පැරට් එක ඉතින් ට්‍රොපිකල් පැරට් එක තියෙනවා. Max 7 Max 7 එකක් තියෙන ඉතින් Max 7 හතයි තියෙන්නේ නෝමල් ස්කින්. චාර්ජ් බූස්ට් එක තියෙන ට්‍රෝගන් එක තියෙනවා M590ට තියෙන ස්කින් දෙකයි. ඔව් ස්කින් දෙකක් තියෙන. ස්නයිප් පැත්තට ගියාම AWM එක තියෙන ටයිටේනියම් එක. ඉතින් මේ ටයිටේනියම් එක තියෙන AWM නවයක් තියෙනවා. ඒ වගේම K90 පහක් තියෙනවා. M82B නවයයි M24 එකට පැත්තට යන් ඒ M24 එකට තියෙනවා පහක්. හීල් ස්නයිපර් එකට එකක් තියෙනවා. VSK 94 එකට ඉතින් තියෙනවා. USP එක නම් ඉතින් නෑ ඩෙසර්ට් ඊගල් එකට තියෙනවා. G18 එකට තියෙනවා ඉතින් මේ තනි ෂොටි කියලා අපි නම් කියන්නේ ඔයාලා කොහොම කියලාද නෑ M500 normal skin තියෙන FF knife එකට තියෙනවා ස්කින් හයක් ඩබල් පිස්ටල් දෙකක් තියෙනවා ඉතින් මිනි යූසී නම් අද ගත්තේ. අද තමයි ඉතින් ජෙම් 25ක් කරකවලා බලද්දි ආසාවට ආවා. ඉතින් ලක් එක තමයි හෙනම ලක් එක. ඉතින් ගන් ස්කින් වලට ඔය ටික තමයි තියෙන්නේ. හීල් පිස්ටල් මේවට නැහැ ඉතින් ගන් ස්කින්. මේවා නම් වැඩක් නෑ නේ ඔයාලට නියමම පෙන්නන්න වැඩම නෑ. ෆිස්ට් ස්කින් තියෙනවා දෙකක්. කෝබ්‍රා එක තියෙනවා අනිත් මේක තියෙනවා. ඉතින් ඔවුන් මං ඉක්මනට ඉක්මනට පෙන්නන් යන්නම්. ග්‍රනේඩ් නම් තියෙන්නේ 71යි ඔක්කොම පෙන්නන්න බෑ. වෝල් ස්කින් තියෙනවා 44ක්. ඔයාලට මං වෝල් ස්කින් ටික පොඩ්ඩක් ඉවර වෙනකම් පෙන්නන්නම්. සුපිරි සුපිරි වෝල් ස්කින් තියෙනවා. මේක තියෙනවා ඩෙමොන් එක තියෙනවා. ග්ලූ මෙන්න මෙහෙම ඉතින් වෝල් ස්කින් ටිකක් තියෙනවා. අපි ඉතින් වෝල් ස්කින් එක දාගමු. මේක හොඳයි නේ, මේක දාගමු. සුපිරිම සුපිරි වෝල් ස්කින් ටිකක් ඉතින් තියෙනවා. මට සුපිරි ඉතින් ඔයාලට කොහොමද දන්නේ නෑ මේක මගේ ඇකවුන්ට් එකකින් ඉඳන් දන්නේ නෑ මට ඉතින් සුපිරියට තියෙනවා. ඉතින් මට ඕන ටික එච්චර ඒවා නෑ. ඉතින් බොට් එක මොනවාද මෙන්න මෙහෙම ඉතින් ගන් කලෙක්ෂන් එක පෙන්නුවාම මෙන්න මෙහෙම තමයි ඉතින් ගන් කලෙක්ෂන් එක තියෙන්නේ. ගන් කලෙක්ෂන් එකේ ඉතින් තියෙනවා ඉතින් ගන් 611ක්. ඉතින් එහෙනම් වීඩියෝ එක හොඳයිද කියලා බලලා ඔයාලා යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඇත්තටම මම ගෙනාවු පළවෙනි වීඩියෝ එක ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලාත් කියනවා. ඉතින් එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම්. Bye bye friends.